අහසේ රජ කරන ගමන් ශබ්දයේ වේගය වගේ දස ගුණයක වේගයෙන් පියාසර කරනවා කියන්නේ කොහොම හැඟීමක් වෙන්නේ නැද්ද? මරණය පෙනිපෙනී Tamanගේ සීමාවන් ඉක්මවා යමින් කිසිම බියක් නැතුව වලාකුළු අතරින් පියාසර කරන අති දක්ෂ ගුවන් නියමුවෙකුගේ කතාවක් තමයි අද මම ඔයාලට අරගෙන ආවේ. දශක 3කටත් වඩා වැඩි කාලයකට පස්සේ සිනමා තිරයට ආපු මුළු ලෝකයේම ආදරය දිනාගත්තු ටොප් ගන් මැවරික් චිත්‍රපටයේ සම්පූර්ණ කතාව තමයි අපි අද මේ විදිහට කතා කරන්නේ. කතාව පටන් ගන්නේ අවුරුදු 36කට පස්සේ පීට් මිචල් එහෙමත් නැත්නම් අපි කවුරුත් ආදරය කරන මැවරික් ඉන්න තැනින්. එයා තාමත් ඇමරිකානු නාවික හමුදාවේ කැප්ටන් කෙනෙක්. එයාට ඕන තරම් උසස් වීම් අරගෙන ඇඩ්මිරාල් කෙනෙක් වෙන්න අවස්ථාව තිබුණත් මේසයක් ඉස්සරහට වෙලා නිල ඇඳුමෙන් සැරසිලා වැඩ කරනවාට වඩා එයා ආදරය කළේ නිදහසේ අහසට වෙලා ඉන්න. ඒ නිසාම එයා ඉහළ තනතුරු ප්‍රතික්ෂේප කරලා දිගටම සාමාන්‍ය ගුවන් නියමුවෙක් විදිහටම සේවය කරනවා. මේ කාලේදී මැවරික් වැඩ කරන්නේ ඩාර්ක් ස්ටාර් කියන අති රහසිගත සහ අති නවීන ගුවන් යානයක් අත්හදා බලන ව්‍යාපෘතියක. හැබැයි මේ ව්‍යාපෘතිය භාරවී ඉන්න ඇඩ්මිරාල් කේන් හදන්නේ මේක නවත්තලා දාලා ඒ වෙනුවට නියමුවන් නැති ඩ්‍රෝන යානා ව්‍යාපෘතියකට මුදල් යොදවන්න. ඇඩ්මිරාල් ඇවිත් මේක නවත්තන්න කලින් මැවරික් තීරණය කරනවා මේ යානය ශබ්දයේ වේගය වගේ දසගුණයක වේගයකට ඒ කියන්නේ මාක් 10 කියන වේගයට අරගෙන ගිහින් ඒකේ සාර්ථකත්වය පෙන්වන්න. මැවරික් යානයේ අරගෙන අහසට යනවා. එයාට ඕනි උනේ මේ යානය සාර්ථකයි කියලා ලෝකෙටම ඔප්පු කරන්න. හිතුවා වගේම එයා මාක් 10 වේගයට ළඟා වෙනවා. හැබැයි එයා එතනින් නවතින්නේ නැහැ. තවත් වේගය වැඩි කරන්න ගිහින් යන්ත්‍රයට දරාගන්න බැරිව යානය අහසෙදිම පුපුරා යනවා. කොහොම හරි අන්තිම මොහොතේ මැවරික් දිවි ගලවා ගන්නවා. මේ සිදුවීමෙන් පස්සේ ඇඩ්මිරාල් කේන් මැවරික්ව සේවයෙන් පහල කරන්න හැදුවත් මැවරික්ගේ පරණ යාළුවා ඒ කියන්නේ දැන් නාවික හමුදාවේ ඉහළම තැනක ඉන්න ඇඩ්මිරාල් අයිස්මෑන්ගේ මැදිහත්වීම මතේ මැවරික්ව ටොප් ගන් පාසලට මාරු කරලා යවනවා. ටොප් ගන් කියන්නේ ඇමරිකාවේ ඉන්න දක්ෂතම ගුවන් නියමුවන්ව පුහුණු කරන තැන. හැබැයි මේ පාර මැවරික් එතෙන්ට යන්නේ ගුවන් නියමුවෙක් විදිහට නෙමෙයි විශේෂ උපදේශකයෙක් විදිහට. එයාට ලැබෙන රාජකාරිය ලේසි පහසු එකක් නෙමෙයි. සතුරන්ගේ අති රහසිගත යුරේනියම් බලාගාරයක් විනාශ කිරීමේ අතිශය භයානක මෙහෙයුමක් තමයි මේක. මේ බලාගාරයේ තියෙන්නේ උසස් කඳුපන්තියක් මැද තියෙන ගැඹුරු ආවාටයක. ඒ වගේම ඒක වටේටම භයානක ගුවන් යානා නාශක මිසයිල පද්ධති සහ පස්වන පරම්පරාවේ අති නවීන ප්‍රහාරක යානා වලින් දැඩි ආරක්ෂාව සපයලා තියෙන්නේ. මේ මෙහෙයුමට යනවා කියන්නේ හරියට සියදිවි නසා ගැනීමක් වගේ වැඩක්. මේ මෙහෙයුමට යන්න ටොප් ගන් පාසලේ ඉන්න දක්ෂතම තරුණ නියමුවන් කණ්ඩායමක් දැනටමත් තෝරාගෙන තියෙනවා. මැවරික්ගේ රාජකාරිය තමයි සති 3ක් ඇතුළත මේ නියමුවන්ව මේ අමාරු මෙහෙයුමට සූදානම් කරන එක. මැවරික් මේ තරුණ නියමුවන්ව මුණ ගැහෙන්න යනකොට එතන ඉන්නවා එයා කවදාවත් බලාපොරොත්තු නොවුණු කෙනෙක්. ඒ තමයි රූස්ටර්. රූස්ටර් කියන්නේ වෙන කවුරුත් නෙමෙයි. මීට අවුරුදු ගානකට කලින් මැවරික් එක්ක ගුවන් යානයක යද්දි සිද්ධ වුණු අනතුරකින් මිය ගිය මැවරික්ගේ හොඳම යාළුවා ගූස්ගේ පුතා. රූස්ටර් මැවරික් එක්ක ඉන්නේ ලොකු තරහකින්. මොකද රූස්ටර් නාවික හමුදාවට බැනෙන්න හදපු කාලේ මැවරික් එයාගේ අයදුම් පත්‍ර ප්‍රතික්ෂේප කරලා තියෙනවා. මැවරික් එහෙම කලේ රූස්ටර්ගේ අම්මා මැරෙන්න කලින් මැවරික්ගෙන් කරපු ඉල්ලීමක් නිසා වුණත් රූස්ටර් ඒ කිසිම දෙයක් දන්නේ නැහැ. මේ කණ්ඩායමේ රූස්ටර් වගේම හැන්ග්මෑන් වගේ ගොඩක් ආඩම්බරකාර හැබැයි අති දක්ෂ නියමුවනුත් ෆීනික්ස් වගේ දක්ෂ කාන්තා නියමවරියනුත් ඉන්නවා. ඊළඟ දවස පුහුණු වීම පටන් ගන්නවා. පළවෙනි දවසේම මැවරික් මේ අලුත් නියමුවන්ට පෙන්නලා දෙනවා එයාලා තාමත් කොච්චර දුර්වලද කියලා. මැවරික් තනියම අහසට ගිහින් මේ අලුත් නියමුවන් එකෙනා වාරක් පාසා ඊටාම ලේසියෙන් පරාද කරනවා. පරාද වෙන හැමෝමට දනුවමක් විදිහට පුෂප්ස් ගහන්න සිද්ධ වෙනවා. මැවරික් එයාලට කියලා දෙන්නේ පොතේ තියෙන දේවල් නෙමෙයි. Tamanගේ සහජ හැකියාව සහ විශ්වාසය පාවිච්චි කරලා පියාසර කරන විදිහයි. මේ මෙහෙයුමේදී එයාලට කඳු අතරින් ගොඩක් පහලින් පියාසර කරන්න වෙනවා සතුරු රේඩාර් වලට අහු නොවී ඉන්න. ඊට පස්සේ එකපාරටම කන්දක් උඩට ගිහින් ආයෙමත් පහලට කඩාගෙන වැටෙන ගමන් බෝම්බය හෙල්ලන්න ඕන. ඊට පස්සේ අති විශාල ගුරුත්වාකර්ෂණ බලයකට ඒ කියන්නේ 9G වලට මුහුණ දෙන ගමන් නැවතත් අහසට නගින්න ඕන. සාමාන්‍ය කෙනෙක්ට මේ වගේ G-force එකක් ආවොත් එතනම සිහි නැති වෙනවා. මේක ඇඟට වගේම මනසටත් දරාගන්න අමාරු පුහුණුවක්.
දවස් ගෙවිලා යද්දී නියමුවන් අතර තරඟාර්ථිකත්වය වැඩි වෙනවා. විශේෂයෙන්ම රූස්ට සහ හැන්ග්මෑන් අතර ලොකු ගැටුම් ඇති වෙනවා. මේ අතරතුර මැවරික්ගේ එකම පිහිටුවුණු හොඳම යාළුවා අයිස්මෑන් උගුරේ පිළිකාවකින් හදිස්සියම මිය යනවා. අයිස්මෑන්ගේ මරණයත් එක්ක මැවරික්ට තියෙන ආරක්ෂාව සම්පූර්ණයෙන්ම නැති වෙනවා. ඒකෙන් ප්‍රයෝජන ගන්න ඇඩ්මිරාල් සයික්ලෝන් මැවරික්ව මේ පුහුණු කිරීමේ කටයුතු වලින් අයින් කරනවා. සයික්ලෝන් කියන්නේ මේ මෙහෙයුම මැවරික් කියන විදිහට කරන්න බෑ කියලා හිතන කෙනෙක්. එයා මෙහෙයුමේ සැලසුම වෙනස් කරලා ලේසි කරනවා. හැබැයි ඒ අලුත් සැලසුමෙන් නියමුවන්ට සතුරන්ගේ ප්‍රහාරවලට ලක් වෙලා මැරෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. මේ වෙලාවේ තමයි මැවරික් එයාගේ ජීවිතේ ලොකුම අවදානම ගන්නෙ. එයා කාටවත් නොකියා හොරේම FA-18 ගුවන් යානයක් අරගෙන අහසට යනවා. ගිහින් අර කලින් සැලසුම් කරපු අති දුෂ්කර මෙහෙයුම් පතය විනාඩි 2යි තත්ත පන්දලුවක් වගේ කාටවත්ම කරන්න බෑ කියලා හිතපු ඉතා කුඩා කාලයකින් කිසිම වැරද්දක් නැතුව සාර්ථකව නිම කරලා පෙන්නනවා. ඇඩ්මිරාල් සයික්ලෝන් ඇතුළු මුළු නාවික හමුදාවම ස්ක්‍රීන් එක දිහා බලාගෙන මේක දැකලා පුදුම වෙනවා. එයාලට තේරෙනවා මේ මෙහෙයුම සාර්ථකව කරන්න පුරුවන් එකම කෙනා මැවරික් විතරයි කියලා. ඒ නිසා එයාලා තමන්ගේ තීරණය වෙනස් කරලා මැවරික්ව මේ මෙහෙයුමේ නායකයා විදිහට පත් කරනවා. මැවරික් එයාගේ කණ්ඩායමට රූස්ටවත් තෝරා ගන්නවා. අවසානයේදී මෙහෙයුම දවස උදා වෙනවා. මැවරික්, රූස්ට, ෆීනික්ස් බොබ් ඇතුළු කණ්ඩායම ගුවන් යාන ප්‍රවාහන නෞකාවෙන් අහසට නගිනවා. එයාලා සතුරු දේශයේ කඳු අතරින් පොළවට අඟල් ගාණක් උඩින් ඊටාම වේගයෙන් පියාසර කරනවා. මේ දර්ශන පෙළ බලන කෙනාව පුදුමාකාර ත්‍රාසයකට පත් කරනවා. කිසිම සතුරු රේඩාර් එකකට අහු නොවි එයාලා අර මාරාත්මක බලාගාරය ළඟටම යනවා. කන්ද උඩින් ගිහින් එකපාරටම පහළට කඩාගෙන වැටිලා සැලසුම් කරපු විදිහටම ඊටාම නිවැරදිව බෝම්බ හෙල්ලලා බලාගාරය සම්පූර්ණයෙන්ම විනාශ කරලා දාන්න එයාලට පුරුවන් වෙනවා. හැබැයි නියම සටන පටන් ගන්නේ එතනින් පස්සේ. බලාගාරය විනාශ කරලා ආපහු අහසට නගිද්දී එයාලට අති විශාල ගුරුත්වාකර්ෂණ බලයකට මුහුණ දෙන්න වෙනවා. ඒ මදිව සතුරන්ගේ ගුවන් යානා නාශක මිසයිල දහස් ගාණක් එයාලා පස්සේ පන්නන්න පටන් ගන්නවා. අහස පුරාම මිසයිල. හැමෝම Tamanගේ යානවල තියෙන ෆ්ලෙයාස් එහෙවත් නැත්නම් ආරක්ෂිත ගිනිදැල් දාලා මිසයිල වලින් බේරෙන්න උත්සාහ කරනවා. මේ කලබලයේ අස්සේ රූස්ටගේ යානයට එන මිසයිලයක් වළක්වන්න එයාට ෆ්ලෙයාස් ඉතුරු වෙලා නැහැ. මිසයිලය කෙලින්ම එන්නේ රූස්ටගේ යානයට. එයාගේ මරණය නියතයි කියලා හිතන ඒ තීරණාත්මක මොහොතේ කිසිම දෙයක් හිතන්නේ නැති මැවරික් Tamanගේ යානය රූස්ටගේ යානේ ඉස්සරහට දාලා ඒ මිසයිල ප්‍රහාරය Tamanගේ ඇඟට ගන්නවා. මැවරික්ගේ යානේ ගිනි අරගෙන බිමට වැටෙනවා. මැවරික් ඉජෙක්ට් වෙලා ඒ කියන්නේ යානයෙන් පැනලා සතුරු භූමියේ අතරමං වෙනවා. අනදැන නිලධාරීන් නියෝග කරන්නේ මැවරික්ව එතන දාලා අනිත් අයට ආපහු එන්න කියලා. හැබැයි රූස්ට ඒ නියෝගය කඩනවා. Tamanගේ තාත්තා වගේ හිටපු මැවරික්ව දාලා එන්න රූස්ටට හිතෙන්නේ නැහැ. සතුරු හෙලිකොප්ටරයකින් මැවරික්ට වෙඩි තියන්න හැදෙනකොටම රූස්ට අහසින් පාත් වෙලා ඇවිත් ඒ හෙලිකොප්ටරය විනාශ කරලා දානවා. හැබැයි ඒ එක්කම රූස්ටගේ යානයටත් සතුරු මිසයිල ප්‍රහාරයක් එල්ල වෙනවා. යානය විනාශ වෙන නිසා රූස්ටටත් යානයෙන් පැනන්න සිද්ධ වෙනවා. දැන් මැවරික් සහ රූස්ට දෙන්නම ඉන්නේ සතුරු භූමියේ පයින්. එයාලා කැලාව අස්සෙන් හැංගීලා ගිහින් කොහොම හරි සතුරන්ගේ බෝම්බ වෙදිලා විනාශ වෙච්ච ගුවන් කඳවරකට රිංග ගන්නවා. එතන තියෙනවා පරණ F-14 ටොම්කැට් යානයක්. මේක හරියටම මීට අවුරුදු 36කට කලින් මුල් චිත්‍රපටියේ මැවරික් පදපු જાතියේ පරණ යානයක්. වෙන කරන්න දෙයක් නැති නිසා දෙන්නම මේ පරණ යානයට නැගලා බෝම්බ දාලා විනාශ කරලා තියෙන ධාවන පතේකින් ඊටාම අමාරුවෙන් අහසට නගිනවා. හැබැයි එයාලගේ ප්‍රශ්න එතනින් ඉවර වෙන්නේ නැහැ. අහසට ගිය ගමන් එයාලට මුහුණ දෙන්න වෙන්නේ සතුරන්ගේ අති නවීන පස්වන පරම්පරාවේ ප්‍රහාරක යානා දෙකකට. පරණ යකඩ ගොඩක වගේ තියෙන F-14 එකකින් මේ නවීන යානාවලට මුහුණ දෙනවා කියන්නේ හිතන්නවත් බැරි වැඩක්. හැබැයි මැවරික් කියන්නේ සාමාන්‍ය නියමුවෙක් නෙමෙයි. එයා Tamanගේ දශක ගානක අත්දැකීම් පාවිච්චි කරලා අර නවීන යාන දෙකම විනාශ කරලා දානවා. ඒ සටන නම් ඇත්තටම ඇඟ හිරිවැටෙන තරම් සුපිරි දර්ශනයක්. කොහොම වුණත් ඒකෙන් බේරුණාට පස්සේ තුන්වෙනි සතුරු යානයකුත් එයාලා පස්සේ එනවා. මේ වෙද්දි මැවරික්ගේ යානයේ උණ්ඩ සේරම ඉවර වෙලායි තියෙන්නේ. පැනලා යන්න තියෙන සිස්ටම් එකත් කෙඩිලා. සතුරු යානය එයාලට වෙඩි තියන්න ලොක් කරනවා. මරණය නියතයි කියලා හිතන දෙන්නම ඇස් පියාගන්න මොහොතේ එකපාරටම අහසින් පාත් වෙන වෙනත් යානයක් අර සතුරු යානය කුඩුපට්ටම් කරලා දානවා. ඒ වෙන කවුරුත් නෙමෙයි එයාලගේ කණ්ඩායමේ හිටපු හැන්ග්මෑන්. එයා තමයි අන්තිම මොහොතේ ඇවිත් මේ දෙන්නව බේරාගන්නේ.
අවසානයේදී මැවරික් සහ රූස්ට ඊටාම අමාරුවෙන් රෝදත් කැඩිලා ගිය ඒ පරණ යානය නෞකාව මතට ගොඩ බලසනවා. මුළු නැවේම ඉන්න හැමෝම එයාලව ජයඝෝෂ කරමින් සාදරයෙන් පිළිගන්නවා. අවුරුදු ගානකට සිට මැවරික් සහ රූස්ට අතර තිබුණු ඒ ලොකු තරහව එතනින් සම්පූර්ණයෙන්ම ඉවර වෙලා යනවා. රූස්ට තේරුම් ගන්නවා මැවරික් එයාගේ ජීවිතේ බේරා ගන්න කොච්චර ලොකු කැපකිරීමක් කළාද කියලා. කතාව ඉවර වෙන්නේ මැවරික් Tamande ආදරවන්තිය වුණ පෙනී එක්ක එයාගේ පෞද්ගලික ගුවන් යානයෙන් අහසට පියාසර කරන ලස්සන ආදරණීය දර්ශනයකින්. ඇත්තටම මේක ත්‍රාසය, භීතිය, ආදරය සහ මිත්‍රත්වය පිරුණු සුපිරිම සිනමා සිත්තමක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් ලස්සන ෆිල්ම්ස් වල කතා සරලව සිංහලෙන් දැනගන්න ආස නම් අනිවාර්යෙන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහසත් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.